Hey, hey. කවුරු මුලින් කිව්වේ මගේ අතේ තිබ්බ නිසා වත? දැන් කුරන් දැම්මේ එක පාරයි ඇවිල්ලා මං දුර. මං හිතුවා මුලින් සරලයි නෑ සංකීර්ණයි කොන වඩා අත්තිඩිය තිබ්බ ගමන් තකඩි ටික කොර පමා වුණොත් අවසානයේදී යයි සෙල්ලම උඹ දමා වනා ගන්න ඕනි මොනවද පවසන්න ඇවිත් මෙමා තාම බලාගත්තේ නැද්ද? පාඩම් බේසික් මදි දේවා තාම වැවුන් නෑ ඩෝ සත වැවුනෝ මිනි පෙට්ටේ පින් තකා එක දෙක දහං කාලි වැවුනෝ උන් කියන්නේ පාලි. මං ගන්න නෑ ඩෝ චාලි පෙර වැරදි වල උසාවි කොලේ හෙව්වේ නැත්තේ ආයුධ අත ගන්න බෑ නාකි. මං නැවිලා නෑ විනාඩි පැවිදි රුවක් මදක් සිනාසි තට්ටු කරොත් මුලින් අවසන් දි ලැබේ ගොඩක් වස්තු. බලවතා වෙන්නේ වැඩියෙන් අංකයක් තිබ්බ බින්දු. දැක්ක ගමන් චරිතෙ මයින රට්ටු ගොඩක් පක්කු මුලින් හොඳයි කියලා පස්සේ අපිට ඇන්නේ උත්තටෝ..